ඉනිම නිමාවට පත් කරන ආකාරය දක්නට ලැබෙන්නේ. හයේ පහරවල් එල්ල කරමින් වේගවත් ශතකයක් ලබාගත් ක්‍රීඩකයෙකු බවට පත් වෙනවා. හයේ පහරවල් 16ක් සීනිමට අන්තර්ගත කර තිබෙනවා. දයාබර ක්‍රීඩාලෝල හිතවතුනි, සමග ලකුණු පූර්ව ලකුණු 220යි ලකුණු සංඛ්‍යාව බවට පත්ව ඇති දිනේෂ් ගමගේ මැනවින් ඉරියව් එලෙසම අල්ලා පත් තිබෙනවා. මේ සිටින දිනේෂ් ක්‍රීඩකයා එවරත් පහරක් එල්ල කරනවා. ලොෆ්ට් ස්ට්‍රේට් ඩ්‍රයිව් පහර බැක් ඔෆ් ලෙන්ත් පන්දුව පිළිගන රයිට් මෝද විකට් ආකාරයෙන් එවර දිනේෂ් ගමගේ මැනවින් පුල් පහර එල්ල කරනවා. ඩීප් මිඩ් හොඳින් සිය තීරණය ලබා දෙන ආකාරය දක්නට ලැබෙදී මැනවින් නැවතත් සුපුරුදු රිද්මයට දැන් කෙමින් යොමු කරන ක්‍රීඩකයා දිව්‍යා වික්‍රම ඊළඟ පන්දුවට ආකර්ෂණීය ලොෆ්ට් ඔන් රයිට් පන්දු පහර එල්ල කරනවා. මැනවින් වයිට් ලෝන් ඔබ ක්‍රීඩාලෝල හිතවතුනි රවුන්ඩ් විකට් ආකාරයෙන් දිව්‍යා වික්‍රම ක්‍රියාත්මක කරන්න සූදානම් වන්නේ. එවරත් ලොෆ්ට් ඔන් රයිට් පහර එල්ල කරනවා මැනවින් නොපතුනි දිව්‍යා වික්‍රම කරනවා ඊළඟ පන්දුවටත් මැනවින් ලොෆ්ට් ඔන් රයිට් පහර එල්ල කරනවා වයිට් ලෝන් හිතවතුනි දිව්‍යා වික්‍රම කරනවා ඊළඟ පන්දුවට වේගවත් පහරක් එල්ල කරමින් දිනේෂ් ගමගේ මේ තරග මාලාවේ විශිෂ්ටතම ඉනිම නිමාවට පත් කරන ආකාරය දක්නට ලැබෙන්නේ. හයේ පහරවල් එල්ල කරමින් වේගවත් ශතකයක් ලබාගත් ක්‍රීඩකයෙකු බවට පත් වෙනවා. හයේ පහරවල් 16ක් සීනිමට අන්තර්ගත කර තිබෙනවා. දයාබර ක්‍රීඩාලෝල හිතවතුනි, විශිෂ්ට ඉනිමක් සේ කණ්ඩායම වෙනුවෙන් ලබාගත යුතුම ලබා දිය යුතුම ඉනිමක් බවට.